ගානක් මැරලා තියෙනවලු බා. අම්මට එහෙමද? ඔව්. ඒ ලංක 4 දෙනෙක් එකපාර ළඟම ගියාලු. ඒ දැන් නම් වතුර පාර වැඩි වෙනවා වගේ නේ? වැඩි වෙනවා වගේ නේ. මඩත් ඒක කියන්නේ මේ දාර පැත්තට යන්න බැරි ඇයි දන්නේ නැහැ නේ. ඒක තමයි නේ අද ඒක තමයි නේ අපි දැන් හෙට ඒ පැත්තට පොඩ්ඩක් යන්න බලාගෙන තමයි මේ ආවේ අවාරේ කල්පනා යන්න යන්නේ
I've been looking out for somebody just like you, but then you walk on by, and I knew what I had to do. The way you're moving, the way you're shining, everybody's watching you. I wanna make you mine. The way you're looking, the way you're smiling, it's like you put a spell on me. Always on my mind. මේ දැන් නම් වතුර පාර වැඩි වෙනවා වගේ නේ. වැඩි වෙනවා වගේනේ. මනස ඒක අපි යන්නේ දාර පැත්තට යන්න බැරි ඇයි දන්නේ නැහැ නේ. ඔබ ගණන් වරක. ගුවාණිය වැඩි වුණා. මේක ගන්නවා නම් ගන්න පුළුවන්. ඒ අවුල නැහැ යනවා. I've been looking out for somebody just like you, but then you walk on by. Way you shine, everybody's watching you. I wanna make you mine. The way you're looking, the way you smile, it's like you put a spell on me. Always on my mind, on my mind. ඔව් නේ. කවර් මෙච්චර මේකට යන්නයි එකටම ගන්න බැරි. බෑනේ මෙයා නෙමෙයි එන්නේ. හා? ඔයාගෙන යන්නේ? නෑ ඒක තමයි බැලේ දැන්. හැබැයි මොකද ගන්න උඩට යනවද? පුතු කොහෙද යන්නේ? අපි ගිහලා එනවා. හරි හරි. උඩටම යන්න යන්නේ. ආයෙමද? හොඳයි හොඳයි. පරිස්සමෙන් ගිහලා එන්න. අපි නාන්නේ. මේ ස්ප්‍රේ එක තියෙනවා සින්ඩාලේ ස්ප්‍රේ එක.
ඔව්. දැක්කා උඩට වතුර අඩු. අඩු වෙලා තිබ්බේ නේ. වතුර හැබැයි පාර වැඩි වුණාද පොඩ්ඩක්? අද. ඔව්. අද කියන්නේ මේ දවස් තුනේ වැඩි වෙනවා. වැඩි වෙනවා නේ. අම්මට එහෙමද? මේ ලංකා 4 දිනක එකපාර ළඟම ගියා.